හලෝ හලෝ ළමයි, අද මාත් එක්ක ක්ලාස් යමුද? එන්නකෝ එහෙනම්. ඔන්න උදේ පාන්දරම නැගිටලා හොඳට වොෂ් එකක් දාගෙන ඔන්න ඔය ඇඳුම ඇඳලා මම අද ක්ලාස් යන්න ගියා. යන්න යනකොට මගේ පණ සික්සු පැටියත් හිටියා. එයාත් එක්ක මම හුරුතල් වෙලා ඔන්න ඔය අවුට්ෆිට් එක ඇඳලා තමා මම ක්ලාස් එකට යන්න තීරණය කළේ. ඔව්, ඔන්න දැන් මං ක්ලාස් යන්නයි හදන්නේ. ඔව්, ඔන්න දැන් මං ගෙදරින් අම්මටත් කියලා වැඳලා ඔන්න මං ක්ලාස් යන ගමන් දැන් ඔයාලටත් මේ ව්ලොග් එක පෙන්වන්න ඕන නිසා පොඩි පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකකුත් ගත්තා. ඊට පස්සේ ඔන්න මං ක්ලාස් එක ගාවට ඇවිල්ලා අද මම ගිහිල්ලා මම ඔන්න වගේ මගේ අත් දෙකට පොඩි මැනිකියර් එකක් කරගත්තා. ඉතින් අවුලක් නෑ. ඉතින් දැන් මගේ යාළුවෝ දෙන්නෙක් තමා අද මට මේ ඒ වැඩේ කරන්නේ. ඉතින් ඔන්න එයාලත් වීඩියෝ කරන්න කියලා මට බනිනවා, මම ඔයා විතරක් ඉන්නේ අපිත් ඉන්න ඕනේ කියලා. ඉතින් ඔන්න වගේ ඩෙටෝල් දාලා එහෙම ෆේස් වොෂ් දාලා ඉතින් ඔන්න බොඩි වොෂ් එකක් ඔන්න ඔහොම දාලා අපි වැඩේ පටන් ගත්තා. ඉතින් ඇත්තටම පොඩි පොඩි අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. තාම අපේ ළමයි පුරුදු වෙන ළමයිනේ ඉන්නේ. එතකොට අවුලක් නෑ. එහෙම තමයි. ඉතින් අපි එහෙනම් වැඩේ වගේ කරා.